පියුමි හංසමාලි කියන්නේ අපේ රටේ කවුරුත් දන්න හැමෝගේම අවධානය නිතරම දිනා ගන්න අපූර්ව රංගන ශිල්පිනියක්. ඒ වගේම ජනප්‍රිය නිරූපණ ශිල්පිනියක්. සමාජ මාධ්‍ය හරහා නිතරම ප්‍රේක්ෂකයන් එක්ක සම්බන්ධ වෙන පියුමි ගැන හැම වෙලේම අලුත් කතාබහක් නිර්මාණය වෙනවා. ඉතින් මේ දවස්වල මුහුණු පොත පුරාම හුවමාරු වන්නේ පියුමි සම්බන්ධව තවත් හරිම ආදරණීය සටහනක්. ඒ තමයි පියුමිගේ ආදරණීය මවගේ උපන්දින සන්ධියේ ඡායාරූප පෙළක්. පසුගිය දවසක යෙදී තිබුණු තමන්ගේ ආදරණීය අම්මගේ උපන්දිනය වෙනුවෙන් පියුමි ලොකු සාදයක් සංවිධානය කරලා තිබුණා. මේ පාටි එකේදී හැමෝගෙම ඇස් ගියේ වෙනදටත් වඩා ගොඩාක් ලස්සනට හැඩ වෙලා හිටපු පියුමිගේ අම්මගේ දිහාවටයි. හරිම ලස්සන කේක් එකක් කපලා පියුමි තමන්ගේ අම්මගේ උපන්දිනය බොහොම ඉහළින් සමරලා තිබුණා. මේ වෙද්දි සමාජ මාධ්‍යවල හුවමාරු වන මේ ඡායාරූපවල පියුමි, පියුමිගේ අම්මා සහ ඇගේ ආදරණීය පුතා එකට ඉන්න ලස්සන අවස්ථා කිහිපයක්ම දකින්න ලැබෙනවා. ඒ වගේම මේ උපන්දින සාදය වෙනුවෙන් ඔවුන්ගේ පවුලේ හිතවතුන් ඇතුළු තවත් බොහෝ පිරිසක් සහභාගී වෙලා හිටියා. ලස්සනට පවත්වපු මේ උපන්දින සාදයේ ඡායාරූප දැකපු පියුමිගේ රසිකයනුත් ඇගේ මවට උණුසුම් සුබ පැතුම් එකතු කරන්න අමතක කරලා තිබුණේ නෑ.